வடமாவதால பூஜ்யபாத தப்பானி ரத்ன சுவாமி வான்சேயத்துல வடமாசிட்டு நான் மகாசங்கரத்தின் அவசராய் தாபர் பின்னத் சகோதர சகோதரியனி அது மே இருதா சந்தேகபாகி அப்பட்டே பரம பவித்திர பரம காம்பீர அபிதர்ம தேசனா சோழனை கிரீமட ஆஸ்தா சலசமின் அப்பகிரே அனுகம்பாயின் பூஜ்யபாத தப்பானி ரத்ன சுவாமி வான்சேயத்துல வடசரஹண்ட சக சம்பந்துவா பின் அப்ப சிறிது நாம சாதுநாதியாக பார்த்தா சுவாமின் ஆசிரியர் ஆராதனா கர சிட்டும் அப்ப சிறிது நாள் திசன சாயத்த பஞ்சிலே பிட்டுவா என் நடத்துருவ ஏ பரம பவித்ர அபிதர்ம தேசனாவ பார்த்தோம் லசிட்ட சாது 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 கருணாவந்த குணபர சத்ருச பின்வத்னி திசன சகித பஞ்சசீல சம்பத்தி பிட்டான்னட சாதுநாத பார்த்தா நமஸ்காரி கியான சாது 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 நமோ தஸ் பகவது அரஹதோ சம்மா சம்புத்தஸ் नमो तस् भगवतु अरहतु सम्मा संबुद्धस् नमो तस् भगवतु अरहतु सम्मा संबुद्धस् बुद्धं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि संगं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तिसरण गमनं सम्पूर्णं आम भन्ते पानातिपाता वीरमणी सिक्कापदं समादयामि पानातिपाता वीरमणि सिक्कापदं समादयामि अदिन्नादाना वीरमणि सिक्कापदं समादयामि अदिन्नादाना वीरमणि सिक्कापदं समादयामि कामी सुमिच्छाचारा वीरमणि सिक्कापदं समादयामि कामेषु मिच्छाचारा वीरमणि सिक्कापदं समादयामि मुसावादा वीरमणि सिक्कापदं समादयामि मुसावादा वीरमणि सिक्कापदं समादयामि सुरामीरे मजिपमा दट्टाना वीरमणि सिक्कापदं समादयामि सुरामेरे मज्जपमादट्टाना वीरमणि सिक्खापदं समादयामि मे तिसरण सहितौ पञ्चशीलय मार्गफल मार्गफल निवां अवबोध वीम पिनिसम निवान अवबोध वीम पिनिसम हेतु वेवा हेतु वेवा श्रेणीन साद्धिं पञ्चशीलं धम्मं साधुकं सुरक्षितं कत्वा अप्रमादीन सम्पादेत आम भन्ते साधु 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 समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमोक्खदम् धम्म श्रवण कालो अयं भदन्ता धम्म श्रवण कालो अयं भदन्ता धम्म श्रवण कालो अयं भदन्ता
साधु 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 नमो तस्से भगवतु अरहतु सम्मा संबुद्धस्से नमो तस्से भगवतु अरहतु सम्मा संबुद्धस्से नमो तस्से भगवतु अरहतु सम्मा संबुद्धस्से साधु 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 करुणावंत गुणपद सत्पुरुष पिंगवत्नि अद रत्नपुर पदिंच सुपिंगवत् व्यापारिक जयलाल प्रेमसिंह मेतितुं एम पिंगवंत सांतरांतुंग मेतिनिय दूदरुवन् विसिन् अप वेनुवेन्म मिलदीगेन निर्माणे कर पूजा कर मिनिपुर अमासांत तपोवन आरण्य सेनासने सिट अपत अपशिष्य अपरेके पञ्ञासारपुरी हामुद्रोत् मे विधियट संबंध वेनवा अद दवसेदी पिंबर धर्मदान दायकत्वे दरन्ने अबुदाबी पदेंचि पिंवंत अपे धम्मिक गमगिय महात्मानं सह इदयापर महात्म्य अपे शांति गमगिय महात्मे विसिन् सत्पुरुष पिंवंत वेत्तु अद अभिधर्मये रूप परमार्थे तमा इगन गान आरंभ कराने मे विनकोट सित संबंध सीलुम देवल दनगत्ता चैतसिक संबंधवत हेम कौनात्म दनगत्ता एवगीम चित्त वीति गनेहिमत बहु कौन दनगत्ता अपे धम्म संगनी प्रकरणे आदि ग्रंथवल तीन तरम नतुनात उबे अवश्यतावे अनुव शीतेनपि उन्हेनपि रूपति जिगच्छाय पिरुपति पिपासाय पिरुपति दंसमकसवाता तपसिदिन सप संपस्सेनपि रूपतीति को भिक्खवे तस्मा रूपतीति उच्यति भाग्यवतुन हंस देशना करना शीतलेन्द उनुसुमेन्द बडगिन्नेन्द पिपासेन्द मेसिमधुरुवांगे दष्ट किरीमेन्द විනාශයට පත්වන නිසා තමයි රූප කියලා කියන්නේ. ඒක රූපණේ වෙන හින්දා රූප කියලා කියනවා. සීතේන පිරුප්පති උන්හේන පිරුප්පති jigacchaya pirupati pipasaya pirupati dansamakasavata tapasirin sapasampasseena pirupati iti ko bhikkave tasma rupati iti ucchati. සීතලින්ද උණුසුමෙන්ද බඩගින්නෙන්ද පිපාසයෙන්ද මැසි මදුරුවන්ගෙන්ද දෂ්ට කිරීමෙන්ද මැසි මදුරුවන්ගේ දෂ්ට කිරීමෙන්ද විනාශයට පත්වන හින්දා තමයි රූප කියලා කියන්නේ. දැන් මේ පාළි පාඩේ මගෙත් එක්කම කියන්න කටට හුරු වෙන්න ඒ කටපාඩම් කරගන්න ඕන. කියන්නේ සීතේන පිරුප්පති උන්හේන පිරුප්පති jigacchaya pirupati pipasaya pirupati dansamakasavata tapasirin sapasampasseena pirupati iti ko bhikkave tasma rupati iti ucchati apau siteena pirupati unheena pirupati jigacchaya pirupati pipasaya pirupati dansamakasavata tapasirin sapasampasseena pirupati iti ko bhikkave tasma rupati iti ucchati සීතලෙන්ද උණුසුමෙන්ද බඩගින්නෙන්ද පිපාසයෙන්ද මැසි මදුරුවන්ගේ දෂ්ට කිරීමෙන්ද විනාශයට පත්වන හින්දා රූප කියලා කියනවා. ඒක කටපාඩම් කරගන්න ඕන. රූප ඔක්කොම 28ක් තියෙනවා. හැබැයි මේ රූප 28න් ප්‍රධාන විදිහට තියෙන්නේ රූප 4යි. හැබැයි මේක කොටස් දෙකකට බෙදන්න ඕන. රූප 28ම ප්‍රධාන විදිහට කොටස් දෙකකට බෙදනවා. අපි භූත රූප විදිහට උපාදාය රූප විදිහට රූප 28 ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදනවා. භූත රූප 4යි උපාදාය රූප 24යි කියලා.
භූත රූප කියලා කියන්නේ රූප උපදවන රූපවලට. භූත රූප කියලා කියන්නේ රූපයන් උපදවන රූපවලට. මේ භූත රූපවලට තමයි අපි මහා භූත රූප කියලා කියන්නේ. භූත රූප කියලා කියන්නේ රූපයන් උපදවන රූපවලට මේ භූත රූපවලට මහා භූත රූප කියලා කියනවා. උපාදාය රූප කියලා කියන්නේ මහා භූත රූපයන් හින්දා පවතින රූපවලට. උපාදාය රූප කියලා කියන්නේ ඒ මහා භූත රූපයන් හින්දා පවතින රූපවලට. භූත රූප ඔක්කොම 4ක් තියෙනවා. උපාදාය රූප ඔක්කොම 24ක් තියෙනවා. භූත රූප 4යි උපාදාය රූප 24යි. භූත රූප 4 වෙන්නේ පඨවි ආපෝ තේජෝ වායු. ඒ කියන්නේ ඒවට මහා භූත රූප කියලා කියනවා. මේ මහා භූත රූප 4 වෙන්නේ පඨවි ආපෝ තේජෝ වායු. පඨවි ආපෝ තේජෝ වායු. පඨවි ධාතුව ආපෝ ධාතුවෙන් සංගෘහිත වෙලා තේජෝ ධාතුවෙන් ආරක්ෂා වෙලා වායු ධාතුවෙන් සුකුල් ලැබලා තමයි තියෙන්නේ. පඨවි ධාතුව ආපෝ ධාතුවෙන් සංගෘහිත වෙලා තේජෝ ධාතුවෙන් ආරක්ෂා වෙලා වායු ධාතුවෙන් සුකුල් ලැබලා තියෙන්නේ. පඨවි ධාතුව අනෙක් භූත රූප තුනේ පැවැත්මට ආසන්න කාරණා වෙනවා. එතකොට ආපෝ ධාතුවත් අනෙක් භූත රූප තුනේ පැවැත්මට ආසන්න කාරණා වෙනවා. තේජෝ ධාතුවත් අනෙක් භූත රූප තුනේ පැවැත්මට ආසන්න කාරණා වෙනවා. වායෝ ධාතුවත් අනෙක් භූත රූප තුනේ පැවැත්මට ආසන්න කාරණා වෙනවා. එතකොට මේ විදිහට අනෙක් රූපවල නැත්නම් අනෙක් රූප තුනට පඨවි හෝ ආපෝ හෝ තේජෝ හෝ වායෝ කියන මේ භූත රූප උපකාර වෙනවා. මේවා එකට ඒ විදිහට එකිනෙකාට උපකාර වෙලා තියෙන රූප ධර්ම. එතකොට පඨවි ආපෝ තේජෝ වායෝ කියන්නේ රූප උපදවන මහා භූත රූපවලට නමක්. එතකොට මහා භූත රූප හතර එක්ක අපිට තවත් රූප කොටසක් එකතු කරගෙන රූප 18ක් නිස්පන්න රූප කියලා හඳුන්වන්න පුළුවන්. නිස්පන්න රූප අනිස්පන්න රූප කියලා මේ රූප 28 ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. ඒ තමයි නිස්පන්න රූප අනිස්පන්න රූප කියලා. මේ නිස්පන්න රූප ඔක්කොම 18ක් තියෙනවා. ඒවා කර්මය, චිත්තය, ඍතුව, ආහාර කියන හේතු හතරෙන් හටගන්නවන රූප. හේතු හතරෙන් නිපදවන රූප නිසා තමයි මේවට නිස්පන්න රූප කියලා කියන්නේ. හේතු හතරෙන් හටගන්න රූපවලට ඒ කියන්නේ කම්මචිත්ත ඍතු ආහාර කියන හේතුන්ගෙන් හටගන්න රූප නිස්පන්න රූප වෙනවා. අනිත්ව ඒ හේතුන්ගෙන් හටගන්නේ නැති රූප. ඒවා මොනවද කියලා අපි ඉදිරියට තවදුරටත් විස්තර කරන පාඩමේ ඉස්සරහට යද්දී. දැන් පින්වත්නි අපි රූප 18 නම් වශයෙන් කටපාඩම් කරගන්න ඕනේ. ඒ වගේම අනිස්පන්න රූප 10ත් නම් වශයෙන් කටපාඩම් කරගන්න ඕන. මුලින්ම රූප 28 නිස්පන්න රූප 18 තමයි කටපාඩම් කරගන්න හදන්නේ. නිස්පන්න රූප 18න් 4ක් භූත රූප. පඨවි ආපෝ තේජෝ වායු කියන බලන්න. දැන් මයික් ඔන් කරගන්න. පඨවි ආපෝ තේජෝ වායු. හොඳයි. කටවල් ටික හෙල්ලුණාට ඇහෙන්නේ නැහනේ. හොඳයි. භූත රූප හතර අහපව කියන්නේ. පඨවි ආපෝ තේජෝ වායු. අහපව. පඨවි ආපෝ තේජෝ වායු. වායු. ඊට පස්සේ ප්‍රසාද රූප. මේ භූත රූප හතරත් කම්මචිත්ත ඍතු ආහාර කියන හේතුන්ගෙන් හටගන්නේ. මේ දැන් ඉගෙන ගන්න මේ ප්‍රසාද රූප පහත් කම්මචිත්ත ඍතු ආහාර කියන හේතුන්ගෙන් හටගන්නේ. ප්‍රසාද රූප පහ චක්කු ප්‍රසාදය, සෝත ප්‍රසාදය, ගාන ප්‍රසාදය, ජීවහා ප්‍රසාදය, කාය ප්‍රසාදය. මේක මම පාලියෙම තමයි ඔය ඇත්තන්ට හුරු කරන්නේ. නැත්තම් ඔය චක්කු ප්‍රසාද, සෝත ප්‍රසාද සිංහල අකුරෙන් ගන්න පුළුවන්. පාලි විදියටම පුරුදු වෙන්න ඕන. ඒක ලේසි.
චක්කු ප්‍රසාදේ සෝත ප්‍රසාදේ ගාන ප්‍රසාදේ ජීවහ ප්‍රසාදේ කාය ප්‍රසාදේ චක්කු ප්‍රසාදේ සෝත ප්‍රසාදේ ගාන ප්‍රසාදේ ජීවහ ප්‍රසාදේ කාය ප්‍රසාදේ ආපෝ කියන්නේ චක්කු ප්‍රසාදේ සෝත ප්‍රසාදේ ගාන ප්‍රසාදේ ජීවහ ප්‍රසාදේ කාය ප්‍රසාදේ නැවතත් කියන්නේ ප්‍රසාද රූප පහ प्रसाद रूप गुदुरु मे रूप पहा प्रसाद रूप पहाट विषय रूप कितकोट गुदुरुवन रूप पहा गोचर रूप गोचर रूप पहा रूप शब्द गंध रस स्पर्श रूप शब्द गंध रस स्पर्श क्या अनुभव गोचर रूप पह रूप शब्द गंध रस स्पर्श इधर पर से भाव रूप देखा आते हैं ना स्त्री भाव रूपे पुरुष भाव रूपे केला इति भाव रूप पुरुष भाव रूप केला पाली भाषा में केवल ने सिंहलिंग स्त्री भाव रूपे पुरुष भाव රූපේ කියලා භාව රූප දෙකක් තියෙනවා කියන බලන්න භාව රූප දෙක ස්ත්‍රී භාව රූපය පුරුෂ භාව රූපය ඊට පස්සේ මේ 18 සම්පූර්ණ වෙන්න තවත් තියෙනවා රූප කීපයක් ඒ රූප තුන තමයි හදේ වස්තු රූපය ජීවිත රූපය ආහාර රූපය හදේ වස්තු රූපය ජීවිත රූපය ආහාර රූපය කියන බලන්න निष्पन्न रूप दहाटत्येनवा कम्म चित्त ऋतु आहार किन हेतुंगिं हट गन्वन रूप दम्मी कियन्न हदन रूप दहाय එහෙම කම්මචිත්තරිත ආහාරකින හේතුන්ගෙන් හටගන්න ඒව නෙමේ මේවා අනිස්පන්න රූප අනිස්පන්න රූප ඔක්කොම 10ක් තියෙනවා ඒ අනිස්පන්න රූප 10න් විකාර රූප පහක් තියෙනවා ලක්ෂණ රූප ඔක්කොම උපචේ සන්තති ජරතා අනිච්චතා කියලා මේ හතරක් තියෙනවා එතකොට කියන්න බලන්න විකාර රූප පහ ආකාශ ධාතුව කාය විඤ්ඤාතිය වචී විඤ්ඤාතිය ලහුතා මුදුතා කම්මඤ්ඤතා එතකොට ආකාශ ධාතුව කාය විඤ්ඤාතිය වචී විඤ්ඤාතිය ලහුතා මුදුතා කම්මඤ්ඤතා ආකාශ ධාතුව කාය විඤ්ඤාතිය වචී විඤ්ඤාතිය ලහුතා මුදුතා කම්මඤ්ඤතා ඊට පස්සේ තව රූපයක් එනවා මේ තව හතරක් එනවා ඒ තමයි උපචය සන්තති ජරත අනිච්චතා කියලා උපචය සන්තති ජරත අනිච්චතා කියලා එතකොට ආකාශ ධාතුව කාය විඤ්ඤාතිය වචී විඤ්ඤාතිය ලහුතාව මුදුතාව කම්මඤ්ඤතාව කියලා එතන එනවා ඔක්කොම රූප 6. එතෙන්දී ආකාශ ධාතුව කාය විඤ්ඤාතිය වචී විඤ්ඤාතිය ලහුතාව මුදුතාව කම්මඤ්ඤතාව. ඊට පස්සේ තව එනවා හතරක් උපචය සන්තති ජරත අනිච්චතා කියලා. කියන්න බලන්න විකාර රූප ටික आकाश धातु विकार रूप इतकोट कियान बलानी लक्षण रूप हतर कियान උපචය සන්තති ජරත අනිච්චතා නැවත උපචය
සංඝාති ජරතා අනිච්චතා නැවත උපජය නිස්පන්න රූප ඔක්කොම කීයක් තියෙනවද 10 අනිස්පන්න රූප 10 නිස්පන්න රූප හට ගන්නවන්නේ මොන හේතුන්ගෙන්ද කම්ම චිත්ත උතු ආහාර වලින් එතකොට ස්පර්ශය කියලා අමුතු රූපයක් නැහැ ස්පර්ශ කියන එකක් අපිට ආවන් දැන් ඔය කිව්ව විදිහට ගණන් ගත්තහම ඔබට 29ක් එනවා හැබැයි 29ක් අපිට ගණන් ගන්න බැහැ ඒකට හේතුව තමයි මේ ස්පර්ශය කියලා අමුතු රූපයක් නැතිකම ගෝචර රූප කියන තැන ස්පර්ශය කියන නමින් කියවෙන්නේ පඨවි තේජෝ වායෝ කියන භූත රූප තුනමයි එතකොට පඨවි තේජෝ වායෝ කියන භූත රූප තුනම තමයි ස්පර්ශය කියන තැනදී කියවෙන්නේ ඒ නිසා අහපව් ඒක ගණන් ගත යුතු නැහැ රූප 28යි එන්නේ ඒ නිසා නිස්පන්න රූප 18ක් ගණන් ගද්දී ස්පර්ශයේ අත්හැරලා ගණන් ගන්න ඕන එහෙම නොකළොත් ඔය ඇත්තන්ට 18 වෙනුවට 19ක් එනවා ස්පර්ශය කියන්නේ පඨවි තේජෝ වායෝ කියන භූත රූප තුනමයි එතකොට රූප වලින් ප්‍රධාන වෙන්නේ භූත රූප 4. ඉතිරි රූප 24 භූත රූප නිසා ඇතිවන ඒවා. ඒ නිසා ඒවට උපාදාය රූප කියන නමයි කියන්නේ. භූත රූප 4යි උපාදාය රූප 24යි කියලා ගත්තාම මේ දෙකම එකට එකතු කළාම ඔක්කොම 28ක් තියෙනවා. හැබැයි මේවා කොටස් දෙකකට වෙන් කරලා දැනගන්න එක පහසුයි ඇත්තන්ට ඒක දැනගන්න ඕනේ තේ විදිහට ඒ කොටස් දෙකට අරගෙන 24යි 4යි 28ක් විදිහට ගන්නවා වගේම හේතුන්ගෙන් හට ගන්න රූප හේතුන්ගෙන් හට නොගන්න රූප විදිහට ඒ කියන්නේ කම්මචිත්තලිතු ආහාර කියන හේතුන්ගෙන් හට ගන්න රූප ඒ හේතු හතරෙන් හට නොගන්නා රූප විදිහට නිස්පන්න රූප අනිස්පන්න රූපේ 18 ඒ 10 ඒ විදිහට දැනගන්න ඕනේ දැන් පඨවි ධාතුව මොකක්ද කියන්නේ පඨවි ධාතුව කියන්නේ යම් කිසි වස්තුවක් අත ගහලා බැලුවාම ඔබා බැලුවාම ඒක අතට දැනෙනවා දැනෙනවා තද ගතියක් මොකක් හරි සියුම් හරි මොලොක් හරි ඝන හරි දෙයක් ඔබා බලනකොට අතට තද ගතියක් දැනෙනවා සමහර වස්තු අත ගහලා බැලුවාම ඔබා බැලුවාම මොලොක් විදියට තමයි ඒක අතට දැනෙන්නේ. ඒ මොලොක් බවත් මේ කියන තද ගතියමයි. එතකොට තද ගතිය මොලොක් ගතිය කියන මේ වචන කුඩා මහත් කියන වචන වගේ එක දෙයක් නිසා අනිකකට කියන නම්. දැන් මේක පුංචි දෙයක් විදියට දෙයක් අපි මේක පොඩි කෝපයක් කිව්වත් ලොකු කෝපයක් කිව්වත් ඒක කෝපේමයි. එතකොට මේ තදගතිය ගැන කියනකොට පුංචි දෙයක් මහ මේ තදගතිය ගැනත් කියනකොට ඒක මොලොක් දෙයක් එහෙම නැත්නම් තද දෙයක් විදිහට ගත්තාම ඒකේ පඨවි ධාතුවේ වෙනසක් නැහැ පඨවි ධාතුවේ ලක්ෂණය තමයි ඒ තදගතිය. එතකොට අපි මොලොක් කියන වචනේ කිව්වත් තදගතිය කියන වචනේ කිව්වත් දෙකින්ම හඳුන්වන්නේ පඨවි ධාතුව කියන එක තේරුම් ගන්න ඕනේ පුළුන් වල මෙලෙකමත් එක්ක තියෙන්නේ පඨවි ධාතුව කළු ගල් වල තියෙන තදගතියත් පඨවි ධාතුව දෙකේම තද ස්වභාවයේ තදගතිය තමයි පඨවි ධාතුව වෙන්නේ මෙලෙක් විදිහට දැනුණත් අතට දැනෙන්නේ ඉතා සියුම් නොවුණු තදගතිය සමහර දෙයක ඇති ඊතාසියුම් තදගතිය අතට දැනෙන්නේ නැහැ. ධාතු කියන වචනේ තේරුම සත්වයෝ නොවන ස්වභාවය කියන එක. එතකොට ධාතු කියන වචනයෙන් අපි හඳුන්වන්නේ සත්වයෝ නොවන ස්වභාවයේ සත්වයේ පුද්ගලයේ ආත්මයක් වෙන්නේ නැති මෙන්න මේ තදගතිය පඨවි ධාතු වෙනවා. ඊළඟට ආපෝ ධාතුව. ආපෝ ධාතුව කියන්නේ ඇලෙන ගතියට. පඨවි ධාතුව කියන්නේ තද ගතියට ආපෝ ධාතුව කියන්නේ ඇලෙන ගතියට එකට ඇතිවන රූපවල ඇතුළතින් පිටතින් දෙකෙන්ම
පැතිර සිටීම ආපෝ ධාතුවේ ස්වභාවය. එකට ඇතිවන රූපවල ඇතුළත පිටත දෙකෙන්ම පැතිරලා තියෙන එක ආපෝ ධාතුවේ ස්වභාවය. තමන් එක්ක ගැටිලා ඒ තියෙන දේ තමන් වෙත ඇද ගැනීම උරා ගැනීම තමාගෙන් ඉවත් වෙන්න දෙන්නේ නැතුව අල්ලා ගැනීම ආපෝ ධාතුවේ ස්වභාවය. ලෝකයේ තියෙන සියලුම වස්තු ගත්තාම ලෝකයේ තියෙන වස්තුන් දූවිලි වගේ විසිරලා යන්න දෙන්නේ නැතුව එකට බැඳිලා ඝන වෙලා තියෙන්නේ මේ ආපෝ ධාතුව හින්දා. ලෝකයේ තියෙන විවිධාකාර වස්තු විසිරෙන්න දෙන්නේ නැතුව ඒ දූවිලි වගේ අංශු විදිහට විසිරලා යන්න දෙන්නේ නැතුව එකට බැඳිලා තියෙන්නේ මෙන්න මේ ආපෝ ධාතුවේ බලයෙන්. පඨවි ධාතුව අධික ආපෝ ධාතුව අඩුවෙන් තියෙන වස්තු කැටි වෙලා ඝන වෙලා තියෙනවා. ඒක පඨවි ධාතුව ගොඩාක් වැඩි ආපෝ ධාතුව අඩුවෙන් තියෙන වස්තු හරියට යකඩ වගේ කළු ගල් වගේ ඝන වෙලා කැටි වෙලා තියෙනවා. ශරීරවල ඇට මස් නහර ආදියත් පස් ගල් යකඩ කොළපොතු මුල් ලී ආදියත් ආපෝ ධාතුව අඩු පඨවි ධාතුව වැඩි දේවල්. පඨවි ධාතුව අඩු ආපෝ ධාතුව වැඩි දේවල් දිහාර විදිහට තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඇල්ලේ තෙල් වතුර වගේ දේවල් පඨවි ධාතුව අඩු ආපෝ ධාතුව වැඩි දේවල්. ඊට පස්සේ තේජෝ ධාතුව. තේජෝ ධාතුව කියලා කියන්නේ උණුසුම් බව සිසිල් බවට නමක්. උණුසුම් බව සිසිල් බව තමයි තේජෝ ධාතුව කියලා කියන්නේ. එකට තියෙන රූප පැසවීම මෝරවීම තේජෝ ධාතුවෙන් සිද්ධ කරන දෙයක්. දැන් හිතන්න ඔය ඇත්තෝ යම් දවසේ කලින් භවයේ මැරිලා මේ මව කුස පිළිසිඳ ගන්නකොට ඔය ඇත්තන්ගේ රූප පැසවමින් මෝරවමින් ඒ තියෙන උණුසුම ගර්භාෂයේදී තිබුණු ඒ උණුසුම අදත් මේ විදිහට ඔය ඇත්තන්ගේ රූප පැසවමින් මෝරවමින් පවතිනවා. උණුසුම නැති වෙනකොට එහි පැවැත්ම නැති වෙලා යනවා. ලපටි කාලයේදී ඒ පැසවීමෙන් රූප මෝරලා ශක්තිමත් වෙනවා, වර්ධනය කරනවා. මේරීම අවසන් වුණාට පස්සේ අහපව නැවත නැවතත් වෙන පැසවීමෙන් සත්ව ශරීරයත් එක්ක තියෙන දේවලුත් බාහිර වස්තු දිරලා පිරිහිලා යනවා. ලපටි කාලයේදී ඒ පැසවීමෙන් රූප මෝර ශක්තිමත් කරලා ඊට පස්සේ ඒ පැසවීමෙන්ම සත්වයන්ගේ ශරීරත් බාහිර දේවලුත් දිරලා පිරිසිලා පිරිහිලා යනවා. එකම තේජෝ ධාතුවෙන් ඒ ඒ වස්තුවල දියුණුව වර්ධනය වගේම පිරිහීම කියන දෙකම කරන බව තේරුම් ගන්න ඕන. එකම තේජෝ ධාතුවෙන් ඒ ඒ වස්තුවල පිරිහීමත් ඒ වගේම දියුණුවත් ඒ දෙකම සිද්ධ කරනවා. එතකොට ඊට පස්සේ වායෝ ධාතුව. වායෝ ධාතුව කිව්වහම වායෝ ධාතුව කියන්නේ පුම්බන තල්ලු කරන ස්වභාවය. ඒ කියන්නේ පුම්බවන ස්වභාවයේ තල්ලු කරන ස්වභාවයේ තමයි වායෝ ධාතුව කියන්නේ. වායෝ ධාතුව අධික වන වායෝ ධාතුව අධික වන වායෝ ධාතුව අධික වන වස්තුව පිම්බීමෙන් මහත් වී බරින් අඩු වෙලා තියෙනවා. එතකොට පිම්බීමෙන් මහත් වෙලා බරින් අඩු වෙනවා වායෝ ධාතුව ගොඩාක් තියෙන වස්තු. දැන් හරියට බැලුම් බෝල වගේ. ඒ වගේ මැරිච්ච සත්තුන්ගේ බඩ වගේ. දැන් මිනිස්සෙක් මලත් අලියෙක් මලත් තල්මසෙක් මලත් ඒ සත්වයාගේ බඩ ඇතුලේ වායෝ ධාතුව ටිකෙන් ටික වැඩිපුර පිරෙන්න ගන්න. එතකොට ඒක ගොඩාක් පිම්බෙනවා. එතකොට පිම්බීමේ මහත් උණු බර්මේ දේවල් බරින් අඩු වෙනවා. වායෝ ධාතුවේ ඊට අධිකදී සුළඟ
තල්ලු කරන ස්වභාවය අධික නිසා ඒක නිතරම සෙලවෙනවා. මේ ධාතු හතරෙන් එකකටවත් අනෙක් ධාතු තුනෙන් වෙන් වෙලා ඇති වෙන්න පුළුවන් කමක් නැහැ. මේ ධාතු අනිවාර්යයෙන්ම අනෙක් ධාතුවල උපකාරයෙන් තමයි හටගන්න ඕන. පඨවි ධාතු උස්සන්නව තියෙන යකඩෙත් ගල් වලත් බොරළු වලත් ගස් මුල් වලත් ඒ හැම එකකම අනෙක් ධාතුත් තියෙනවා. එතකොට පඨවි ධාතු උස්සන්නව තියෙන ඒ දේවල් වල අනෙක් ධාතුව තිබුණාට ඒවා ගොඩාක් ප්‍රබලව පේන්නේ නැහැ. හැබැයි ගින්නේ වායෝ ධාතු උස්සන්නව තියෙනවා, සුළඟේ එතකොට ධාතු හතරම තියෙනවා මේ උස්සන්නව. එතකොට විවිධාකාර ජලයේ ගත්තාම ආපෝ ධාතු උස්සන්නව තියෙනවා. හැබැයි කොයි වෙලාවකවත් ආපෝ ධාතුවට පඨවි තේජෝ වායෝ නැතුව බැහැ හටගන්න. තේජෝ ධාතුවට පඨවි ආපෝ වායෝ නැතුව බැහැ හටගන්න. වායෝ ධාතුවට පඨවි තේජෝ ආපෝ නැතුව බැහැ හටගන්න. පඨවි ධාතුවට ආපෝ තේජෝ වායෝ නැතුව බැහැ හටගන්න. එකිනෙක උස්සන්නව තිබ්බත් අනෙක් ධාතු හතර ඕනමයි මේ හතර හටගන්නවා නම්. දැන් ඊට පස්සේ ප්‍රසාද රූප පහට යන්න කලින් ඔය ඇත්තු මේ දැනගත ටික තවත් හොඳට තහවුරු කරගන්න ඕන, ඔබට තේරුණාද කියලා. කියන්න බලන්න පඨවි ධාතුව කියන්නේ මොකද්ද? පඨවි ධාතුව කියන්නේ තද ගතිය ස්වාමීන් වහන්ස. පඨවි ධාතුව කියන්නේ තද ගතිය. විස්තර කරන්න ඒක. ධාතුන් විසිරෙන් නැතුව තබා ගන්නා ගතිය, අනිත් ධාතුන් අලලා තියා ගන්න ගතිය ආපෝ ධාතු. තේජෝ ධාතු සිසිල් බව විස්තර කරන්න. එතකොට ඒක විස්තර කරන්න ටික. වායු ධාතුව පිම්බීම වැඩි වුණාට පස්සේ බර අඩු වෙනවා. එතකොට තල්ලු කරන ස්වභාවය තමයි තියෙන්නේ මේ වායෝ ධාතු වැඩිපුර තියෙන මොකේද? සුළඟ. හැබැයි සුළඟ ඔය ඇත්තන් ඇඟේ වදිනකොට දැනෙනවානේ. ඒ දැනින්නේ ඇයි? පඨවි ධාතු නිසා. බොහොම හොඳයි. ප්‍රසාද රූප පහ එන ඉගෙන ගන්න පටන් ගමු. ප්‍රසාද රූප පහක් තියෙනවානේ. චක්කු ප්‍රසාදේ, සෝත ප්‍රසාදේ, ගාන ප්‍රසාදේ, ජීවහ ප්‍රසාදේ, කාය ප්‍රසාදේ කියලා. චක්කු ප්‍රසාදේ, සෝත ප්‍රසාදේ, ගාන ප්‍රසාදේ, ජීවහ ප්‍රසාදේ, කාය ප්‍රසාදේ කියලා ප්‍රසාද රූප පහක් තියෙනවා. දැකීමේ ආසාව, ඇසීමේ ආසාව, හොඳ ගන්ධයන් ආග්‍රහණය කිරීමේ ආසාව, හොඳ රසයන් ආස්වාදනය කිරීමේ ආසාව, හොඳ ස්පර්ශයන් විඳීමේ ආසාව කියලා මේ කිව්ව ආසාවල් සත්වයින්ට බොහොම තදින් තියෙන දේවල්. සසර සැරිසරන සත්වයෝ බොහොම ආසයි ලස්සන දේවල් දකින්න, මිහිරි දේවල් අහන්න, බොහොම සුවඳ දේවල් මේ ගන්ධයන් විඳින්න ආග්‍රහණය කරන, බොහොම රස දේවල් ආස්වාදනය කරන්න, ඒ වගේම බොහොම ශරීරයට පහසු ඒ ස්පර්ශයන් විඳින්න සංසාරේ ගසාගෙන යන මේ සත්වය හරි කැමති. සත්වයින්ට භවයේ උපදින්න හේතු වන කර්ම ඒ ආසාවල් හා සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ සත්වයින්ට ඒ භවවල ඉපදීමට හේතු වන කර්ම
ඒ ආසාවල් එක්ක සම්බන්ධව තියෙන්නේ. ඒ හින්දා සත්වයෝ භවයේ උපදිනකොට ආසාවල් හා සම්බන්ධව තියෙන ඒ කර්මය ඒ ආසා කරන දේවල් ගන්න පුළුවන් විදිහට විඳින්න උපකාර වෙන උපකරණ වෙන ඉන්ද්‍රියනොත් ඒ සත්වයන්ගේ ශරීරේ හට ගන්නවා. එතකොට ඒක ඉන්ද්‍රිය ධර්මයක් වෙනවා. ඉන්ද්‍රිය ධර්මයේ කියන අධිපති ධර්මයේ තමන් එක්ක එකට හටගන්න ධර්මවලට අධිපතිකම් කරනවා. ඒක ප්‍රබල අධිපතියා මූලිකයා බවට පත් වෙනවා. මේ ඉන්ද්‍රිය ධර්ම ඒව හටගන්නේ කර්මයෙන්. ඒක සමහරලාවට ආත්ම භාව 100 දහස දස දහස ලක්ෂ ගණන් පරණ ඒව වෙන්න පුළුවන්. ඒක පවත්වන්නේ දිගටම ජීවිතින්දේ රූපයෙන්. එතකොට ප්‍රසාද රූප කියලා කියන්නේ මේ රූපාදිය ගන්න උපකාර වන ඒ ඉන්ද්‍රියන්ට. ප්‍රසාද රූප පහක් තියෙනවා. ප්‍රසාද රූප කියලා කියන්නේ ඒ රූපාදිය ගන්න උපකාර වන ඒ ඉන්ද්‍රියන්ට. ප්‍රසාද කියන වචනේ තේරුම උපය කියන එක. චක්කු ප්‍රසාද, සෝත ප්‍රසාද, ගාන ප්‍රසාද, ජීවහා ප්‍රසාද, කාය ප්‍රසාද කියන නම් වලින් කියන්නේ එකිනෙකට වෙනස් වෙන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ගන්න උපකාර වන එකිනෙකට වෙනස් වන උපවර්ග පහක්. එතකොට උපේට තමයි ප්‍රසාදී කියන්නේ ඒ උපවර්ග පහක් තියෙනවා චක්කු සෝත ගහන ජීවහා කාය කියලා. ඒ වගේ කරන්නේ චක්කු වලින් රූප, සෝත වලින් ශබ්ද, ගහන වලින් ගන්ධ, එතකොට ජීවහා වලින් රසය, කාය වලින් ස්පර්ශ ගන්න උපකාර වෙනවා. දැන් මේකෙන් පළවෙනි එක චක්කු ප්‍රසාදේ. චක්කු ප්‍රසාදේ කවුරු හරි කෙනෙක් ඉපදුනාට පස්සේ, ඒ කියන්නේ මව කුසට පැමිණියාට පස්සේ ඉපදීම දෙයාකාරයක් වෙනවානේ. එකක් මව කුසට පැමිණීම එක උපතක්, මනාකොට වැඩිලා හැදිලා මනාකොට වැඩුණාට පස්සේ ඉපදීම දෙවෙනි උපත. එතකොට පළවෙනි උපත මව කුසට පැමිණීම. එතකොට කවුරු හරි කෙනෙක් මිනිස්සෙගේ නම් මේ මෑණියන් වහන්සේගේ ගර්භාෂයට ආවට පස්සේ ඒ කෙනාගේ ශරීරයේ මූලිකව තල තෙල් පැහැයේ දෙවෙනි සතිය වගේ වෙනකොට ලේ පාටට හැරිලා ඊට පස්සේ ටික ටික වැඩෙන්න පටන් අරගෙන 14 වෙනි සතිය වගේ වෙද්දී මොළයත් ක්‍රියාකාරී තත්ත්වයට පත් වෙමින් එනකොට ඒ කෙනාට 77 වෙනි දින රාත්‍රිය වගේ වෙනකොට ඇසේ රූප දකින්න උපකාර වන චක්කු ප්‍රසාද රූපයේ කර්මජ විදියට පහළ වෙනවා. පෙර සංසාරයේ කරගෙන තියෙන කර්මවල විපාකය චක්කු ප්‍රසාදයෙන් ලැබෙන එකක් නම් ඒක ඒ විදියට පහළ වෙනවා. ඒක ඇසේ කලුංගිරියාව මැද උකුණු හිස්සක් වගේ පමණ වන තත්ත්වයක තියෙන්නේ. එතකොට තවත් අදහසක් තියෙනවා මුම්පියල්ලක් පමණ වන තැනක සියුම් සිවිතට්ටු හතක පුළුන්වල පැතිරලා තියෙන තලතෙලක් වගේ පිහිටලා තියෙන්නේ. එතකොට කලුංගිරියා මැද උකුණු හිස්සක් වගේ තැනක මුම්පියල්ලක් පමණ වන ඒ තැනක සියුම් සිවිතට්ටු හතක පුළුන්වල පැතිරලා තියෙන තලතෙලක් වගේ තමයි පිහිටලා තියෙන්නේ. ඇස ඉදිරියට එන වස්තුන්ගේ ඡායා එතනට වැටුනහම චක්කු විඥාන සිත එතන පහළ වෙනවා. ඇස ඉස්සරහට එන වස්තුන්ගේ ඡායා එතෙන්ට වැටුනහම චක්කු විඥාන සිත එතන පහළ වෙනවා. පෙනීම කියලා කියන්නේ ඒ චක්කු විඥානේ පහළ වෙන එකට. චක්කු ප්‍රසාදය කියන මේ උපය වෙන් කරලා ගන්න පුළුවන් අමුතු දෙයක් නෙමෙයි. මහා භූත රූප වලම තියෙන උප ස්වභාවයේ ඒක මහා භූත රූපයන්ගේම පිහිටන ආකාරයක්. අනෙක් ප්‍රසාද රූපයොත් ඒ විදිහටම මහා භූත රූපයන්ගේම උප ස්වභාවයේ කියලා තේරුම් ගන්න ඕන. හැබැයි මේක හටගන්නේ කර්මයෙන්. පෙර සංසාරයේ අතීත දිගු සසරේ ඇස්සල පෙනීම ලැබෙන කර්ම කරගෙන තියෙනවා නම් චක්කු ප්‍රසාද රූප දසකේ පහළ වෙනවා. සමහර අයගේ 77 වෙනි දින රාත්‍රියේදී චක්කු ප්‍රසාද රූප දසකේ පහළ වෙන්නේ නැහැ.
එතකොට ඒ කට්ටිය ජාති අන්ධ පිරිසක් වෙනවා උප්පත්තියේම අන්ධ පිරිසක් වෙනවා ඒ කට්ටියගේ පෙර සංසාරේ අතීත අකුසල කර්මෙහිඳ එහෙම වෙලා තියෙන්නේ එතකොට ඒ අයගේ උපත වෙලා තියෙන්නේ උපේක්ඛා සහගත අකුසල උපේක්ඛා සහගත කුසල විපාක අ හේතුක සුගතිය ලබා දෙන ඒ විඥාණය ඉසිතින් තමයි උප්පත්තිය වෙලා තියෙන්නේ ඊට පස්සේ සෝතප්පසාදේ සබ්දය දැනගන්න ඒ කියන්නේ සබ්දේ අහන්න උපකාර වන කනේ රෝම ඉද්දක් වගේ තැනක පැතිර පවතින උපස්වභාවයේ තමයි සෝතප්පසාදේ කියලා කියන්නේ කන් බිලේ ඇතුලේ රෝම ඉද්දක් වගේ තැන පැතිර පවතින ඒ ඇසීමට උපකාර වන 77 දින රාත්‍රියේදී මිනිස්සෙයින්ට ලැබුණු ඒ පෙර සංසාරයේ කුසල කර්මවල විපාක විදියට ලැබුණු ඒ ප්‍රසාද රූප දසකේ තමයි සෝතප්පසාදේ ඒක කන් අඩියේ සියුම් තඹවන් ලොම් සහිත මුද්දක් වගේ තියෙන සටහනක් තියෙන තැන තමයි පිහිටලා තියෙන්නේ සබ්දේ ඡායාව ඒකේ වැදුනට පස්සේ එතනම සෝත විඥානේ ඇති වෙනවා ඇසීම කියලා කියන්නේ සෝත විඥානේ හට ගැනීමට නම එතකොට සෝත ප්‍රසාදේ අමුතු ආකාරයක තියෙන උපයක් වෙන හින්දා ශබ්ද ඡායාව ඇරෙන්න රූප ඡායාව ඒකෙන් ගන්න බෑ එතකොට අපේ චක්කු ප්‍රසාද රූපයෙන් නැත්නම් චක්කු ප්‍රසාද රූපයේ ඡායාවෙන් ඒ උපයෙන් ගන්න බෑ මේ ශබ්ද ඡායාව ඒ වගේම ගන්ධ ඡායාව ඒ වගේම දැන් මේ කතා කරන සෝත ප්‍රසාද රූපයෙන් ගන්න බෑ රූප ඡායාව ඒ වගේම ඒ ගන්ධ ඡායාව ගන්න බෑ සෝතප්පසාදේ විශේෂයෙන්ම ඒ ශබ්ද මේ ඒ ශබ්ද ඡායාව ගන්න පුළුවන් විදිහටම තමයි පහළ වෙන්නේ එහෙම තමයි කර්ම විපාක විදිහට ලැබෙන්නේ ඊළඟට ගහන ප්‍රසාදේ ගහන ප්‍රසාදේ කියන්නේ ගඳ සුවඳ දැනගන්න උපකාර වන නාසයේ ඇතුලේ එලුකුරයක් වගේ තැනක පැතිරලා තියෙන උපය නාසයේ ඇතුලේ එලුකුරයක් වගේ තැනක පැතිරලා තියෙනවා මේ ගන්ධේ දැනගන්න පුළුවන් උපය එතකොට ගන්ධේ දැනගන්න ගාන විඥානේ ඇති වෙන්නේ මෙන්න මේ උපය තුල ඊට පස්සේ ජීවහා ප්‍රසාදේ ජීවහා ප්‍රසාදේ කියන ඔබ කන බොන දේවල් වල රසය දැනගන්න උපකාර වන දිවේ නිලුම් පතක් වගේ තැනක පැතිරලා පවතින උපස්වභාවයේ ඒක දිව මතුපිට නෙළුම් නෙළුම් මල් නැත්නම් මානෙල් මල් පෙත්තක අග කොටස වගේ තමයි පැතිරලා තියෙන්නේ ඒ වගේ තැනක පිහිටලා තියෙන්නේ ආහාර පාන ආදී ඒක ගැටුනහම රසය දැනගන්න ජීවහා විඥානේ හටගන්නේ මෙන්න මේ ප්‍රසාද රූපයේ කාය ප්‍රසාදේ කිව්වහම ස්පර්ශයන් දැනගන්න උපකාර වන ශරීරයේ පැතිරලා පවතින උපස්වභාවයේ එතකොට මේක පාචක ආග්නිය පිහිටි ප්‍රදේශයත් ඒ කියන්නේ බඩ ඇතුළ සහ ඒ අභ්‍යන්තරයේ ඒ වගේම කෙස්ලොම් නිය දත් වගේ ඒ වියලි ස්ථානත් ඇරෙන්න අනිත් හැම තැනකම පිහිටලා තියෙනවා ඒ දේවල් කයේ හැපීම දැනගන්න කාය විඥානේ ඒ උපය ඇසුරු කරගෙන තමයි මේ පහළ වෙන්නේ. එතකොට මේ ශරීරයේ අභ්‍යන්තරයේ ගත්තාම ඒක මහා මැසිමක් වගේ. ඔය ඇත්තන්ගේ ශරීරයේ ඇතුළත හැමතැනම මේ කාය ප්‍රසාදේ පිහිටන්නේ නැහැ. එහෙම පිහිටලා තිබ්බොත් ලී ගමනාගමන ඒ වගේම ඇතුළත ඔය ඇත්තන්ගේ ආහාර ජීර්ණ පද්ධතියේ දේවල් මහා යුද්ධයක් වගේ ඔබට දැනේවි. එහෙම ශරීරයේ ඇතුළත හැමතැන පිහිටන්නේ නැහැ පිහිටන ස්ථාන තියෙනවා මේ විදිහට තේරුම් ගන්න ඕන ප්‍රසාද රූප පහ හොඳයි දැන් රූප 28 කියන බලන්න කටපාඩමින් කොහොමද කියන්නේ පළවෙනි දවසම නේද හැබැයි ලැබෙන සතිය කටපාඩමින් ඕන දැන් පත්‍රිකා බලාගෙන කටපාඩමින් කියනා වගේ කියන්න මහා භූත රූප හතර පඨවි ආපෝ තේජෝ වායෝ ප්‍රසාද රූප චක්කු සෝත ගාන ජීවහ කාය ගෝචර රූප පහ
රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ භාව රූප දෙක ස්ත්‍රී භාව පුරුෂ භාව පුරුෂ භාව හදවත් රූපය ජීවිතින්ද රූපය ආහාර ආහාර රූපය එව නිෂ්පන්න රූප 18 ආකාශය අනිෂ්පන්න රූප 10යි ආකාශ ධාතුව ආය නිර්ණයති නිර්ණයති ලහුතාව මුදුතා කම්පනාව ඊළඟට උපචය සන්තති ජරත අනිච්ච ඒව මොනවද අනිෂ්පන්න රූප ලක්ෂණ උපචය සන්තති ජරත අනිච්චත කියන්නේ ලක්ෂණ රූප ඒ 10 හඳුන්වන්නේ අනිෂ්පන්න නිෂ්පන්න රූප කියලා එතකොට ඊළඟ ප්‍රශ්නේ තමයි සතර මහා භූත රූප පැහැදිලි කරන්න. පඨවි පඨවි ඒ රූපේ පඨවි කියන්නේ තද ගතිය තදිට දැනෙන ගතිය රූපේක තියෙන ආපෝ කියන්නේ ඇලෙන ගතිය හැම දෙයක්ම විසිරෙන්නේ නැතුව පවත්වා ගන්න ගතිය තේජෝ කියන්නේ උණුසුම් සහ සිසිල් ගතිය වායෝ කියන්නේ පිම්බෙන ඇකිලෙන ස්වභාවය ප්‍රසාද රූප පහත් පැහැදිලි කරන්න ප්‍රසාද චක්කු ප්‍රසාද ප්‍රසාද රූපය කියන්නේ ඒ ඇසෙහි පීඩිය උපය උපය උකුණිසක් चक्कु प्रसाद ऐसे ही कालू इंगिरिया मैद उकुन हिसा बंद प्रमाणिक मुंपियाल वगे तीने का सीम සිවි තට්ටු හතක පැතිරලා ගින් තියෙන ප්‍රසාද රූපය. ඊළඟ සෝත ප්‍රසාදය කන් අඩියේ තියෙන සියුම් තඹවන් ලොම් සහිත මුද්දකට බඳු සටහනක් ඇත. ගාන ප්‍රසාදය නාසය ඇතුලේ එළු කුරයකට බඳු සටහනක් ඇති තැනක තියෙන උපය. ඊළඟ ජීවහ ප්‍රසාදය දිවෙහි පිහිටා තියෙන එළුම්පතක් බඳු පැත්තක. ඊළඟ කාය ප්‍රසාද ස්පර්ශයන් දැනගන්න උපකාර වන සීතේනපි රූපති දිගච්ඡාය රූපති විපාසාය රූපති දාංශ මනස වාතා අපසිරින්සප සම්පස්තේනපි රූපති කෝවිකරේ තස්මා රූපති උච්චති බොහොම හොඳයි ඒකේ සිංහල තේරුම සීතලෙන්ද උණුසුමෙන්ද බඩගින්නෙන්ද පිපාසයෙන්ද මස්පිටු වගේ දෂ්ට කිරීමෙන්ද විනාශයට පත්වන නිසා රූපයයි කියන්නේ නිස්පාන රූප කීයද 18යි ඒව හට ගන්න හේතු මොනවද කම්මදී ආපෝ තේජෝ වාය කම්ම චිත්ත ඊතු ආහාර නිස්පාන රූප හට ගන්න හේතු කර්ම චිත්ත ඍතු ආහාර අනිස්පන්න රූප කීයක් තියෙනවද 10ක් 10යි 10ක් තියෙනවා හරි බොහොම හොඳයි පින්වත්නි ලැබෙන සතිය ඔන්න හිටියේ කටපාඩම් කරගෙන ඉන්න ඕන මුලින්ම පාඩම් පටන් ගන්න කලින් අහද්දී
පත්‍රිකා බලන්නේ නැතුව කියන්න පුළුවන්කම තියෙන්නත් ඕන. පන්සිල් දිනෙහිඳ හතර වෙනි සිල්පදිය කඩා ගන්නත් බැහැනේ. ඒ හොඳයි. එහෙමනම් අදට ප්‍රමාණවත් නේද අපේ ධම්මික මහත්මයා? අස්තර සානස ප්‍රශ්නයක් අහන අවස්ථරයද? ඔව් අහන්න. ඔබ අහසර තේරුණ නැත්නම් ස්වාමීන් වහන්සේ මම මෙතෙක් කල අවබෝධ කරගෙන තුනේ ආපෝ ධාතුව කියන එක ඒ වැගිරෙන වෙනස් වෙන ස්වභාවය කියන එක يعني ඝන නොවන ස්වභාවය තමයි ආපෝ ධාතුව කියන දැන් ඔබ වහන්සේ ඒ පැහැදිලි කරලා දුන්නා ඒකේ අනිත් අනිත් පටවි ධාතුන්ගේ පටවි ධාතු එකාසු කරලා තියාගන්න ඒ යාන්ත්‍රණය කියන එක ඒක දැන් ඒ අර වැගිරෙන ස්වභාවය කියන එක ඒක වැරදි අර්ථකථන නැද්ද ස්වාමීන් වහන්සේ නෑ ඇලෙන ගතිය වැගිරෙන ගතිය කියලා අපිට ඒක කියන්න පුළුවන් ඒක එහෙම දැන් ඇලෙන ගතිය වැගිරෙන ගතිය කියලා නමින් හඳුන්වුවාට ඒක තව විස්තර වශයෙන් දැනගන්නකොට මෙන්න මේ අද කියලා දුන්න විස්තර වලින් දැනගන්න ඕන අරක කෙටියෙන් කියන නමනේ කෙටියෙන් කිව්වට ඇලෙන ගතිය වැගිරෙන ස්වභාවය කියලා විස්තර වශයෙන් දැනගන්නකොට මෙන්න මේ අද කියලා දුන්න විදිහට දැනගන්න ඕන प्रसाद चक्कु प्रसाद मगे हिते प्रसाद रीडिंग निर्माण प्रसाद उपकरण मगे मुनि मगे हिते वस्तु प्रोडक्ट निर्माण प्रसाद मनुष्य उपकरण तेन्दी नगर अपट एक ඒක උපකරණයක් වගේ දෙයක් තමයි අපිට අද ලබා දුන්නේ ස්වාමීන් වහන්සේ. ඔව් ඒ කියන්නේ ප්‍රසාද රූපය අර චක්කු විඥානේ සෝත විඥාන ගහන විඥාන ජීවහා විඥාන කාය විඥානයෝ පහළ වෙන්න ඉන්ද්‍රිය ධර්ම නැත්තම් අධිපති ධර්මයක්. ඒ කියන්නේ ප්‍රසාද රූපයෙන් ඒකට අදාළ දේවල් විතරයි බලන්න හෝ දකින්න හෝ අහන්න හෝ පුළුවන් වෙන්නේ. ඒක ඒ සිදුවන සම්පූර්ණ ක්‍රියාවලියට ප්‍රධානම කාරණාවක්. හැබැයි ඒ අනිත් දේවල් වලට ප්‍රබල වෙන ඉන්ද්‍රිය ධර්මය වුණ කාරණා වෙනවා. එමසන්. ඒක උපය කියන වචනේ දැන් උපය කියන එකත් ඇත්තම වටිනාකමක් නැති ඒ කියන්නේ ඒක ඒක සාපේක්ෂ දෙයක් නිසා වෙනස උපය කියන එක නේද ස්වාමීන් වහන්සේ? උපය කියන එකට ලොකු වටිනාකමක් මෙතන තියෙනවා. මොකද උපේ නැත්නම් කොහොමද චක්කු විඥානේ පහළ වෙන්නේ? සෝත විඥානේ පහළ වෙන්නේ? අනිවාර්යයෙන්ම මේ උපේ නැත්නම් පඨවි ආපෝ තීජෝ වායු වන්න ගන්ධ රස ඕජා ජීවිතින්දී රූපයත් එක්ක තියෙන චක්කු ප්‍රසාද රූප දසකය දසකයේ උපය ප්‍රධාන කාරණාව. එතකොට ඒ රූප දසකයේ අතීත කර්ම විපාකෙහිඳ ලැබෙන්නේ. එහෙමයි. ඒක තමයි ඒ චක්කු විඥාන යාන්ත්‍රණයේ ප්‍රධාන ස්ථානය. දැන් අපි ගත්තොත් අතීත භවංග භවංග චන භවංග පච්චේදයන් අරගෙන ඊට පස්සේ පංචද්වාරා වචනය අරමුණ විදියට ගන්නකොට චක්කු විඥානේ උපේ ඒ අරමුණ තමයි ගන්නෙ. උපේ හැපුණු අරමුණ තමයි ගන්නෙ. ඊට පස්සේ යාන්ත්‍රණයේ සම්පටිච්ඡන සම්තේන උත්පන ජවන වලට ගන්නකොට ඒ ඉන්ද්‍රිය ධර්ම වෙලා තියෙන චක්කු විඥාණයෙන් ගත්තේ ඒ උපේට අදාළව ඒ තිබේ අරමුණ ස්වභාවය. එතකොට ඉන්ද්‍රිය ධර්මයේ උපය එයින් ගත්ත අරමුණත් එක්ක තමයි සිත් යාන්ත්‍රණයේ චෛතසිකත් එක්ක ක්‍රියාත්මක වෙන්නේ. එහෙමයි. හොඳ වාසනාවක්. හරි නේද? බොම්බින්. ඔසර හැමඳුරේ මේ පොඩි ප්‍රශ්නයක් අහන්න පුළුවන් අද පාඩමටම නෙවි මුත් අභිධර්ම පොතේ තිබිච්ච එකක් ආහාරේ ප්‍රතිකූල සංඥා කියන්නේ හැමඳුරේ ආහාරයේ තියෙන අනිත්‍යතාවය මෙනෙහි කිරීමද ආහාරේ පිළිකුල් ස්වභාවයේ දකින්න එක තමයි ආහාරේ පටික්කුල සංඥාව කියලා කියන්නේ එතකොට අපි මේ ගන්නා ආහාරය මේ රසෝජාව සමග මිශ්‍ර වෙලා පිළිකුල් එකක් බවට පත් වෙනවානේ. ඒතර ආහාරයේ මේ පිළිකුල් ස්වභාවය මෙනෙහි කරන එක තමයි ආහාරේ පටික්කුල සංඥා කියලා කියන්නේ.
හොඳයි හැමෝටම පැහැදිලි එක ගොඩක් මේ හොඳයි ඔය ඇත්ත පහගේ පාඩනොත් දැන් ඔලිවේ තියාගන්න ඕන හොඳට මතකයේ තියාගන්න ඕන චිත්ත පරමාර්ථය අමතක කරන්න එපා ඓසික පරමාර්ථ අමතක කරන්න එපා චිත්ත වීති අමතක කරන්න එපා අපි විටින් විට ඒවත් මතකයට ගමු දැන් රූප පරමාර්ථය ඉස්සරහට ඊළඟ පාඩම් ටිකත් ඉක්මන් ඉක්මනට මේක ගන්න හම්බ වෙනවා අතීතයේ දේවල් නැවත නැවත මතකයට ගන්න එහෙමනම් සත්පුරුෂ පින්වත්නි අද දවසේදී ඔය පුණ්‍යවන්තයෝ අභිධර්මයේ 67 වෙනි පාඩමයි ඉගෙන ගත්තේ මෙතෙක් කියලා රැස් කරගත් පුණ්‍ය කුසල සම්භාරියෝ ඔය සදහවතු නමිම්මියගේ අසරණ සසලගත පාදාතුූප ජීවීව ඉන්න සාංශාරික බැඳීම් උණු පාදාතුූප ජීවී නැ දෑයිනට දෝත පුරා මේ පින් අනුමෝදන් වීවා ඒකල ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න ඉතින් මේ ඥාතීනම් හොතු ධම්මේ ඥාතීනම් හොතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං වූ ඥාතීනම් හොතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං වූ ඥාතීනම් හොතු සුඛිතා හොන්තු ඥාතයෝ දෙවියන්ටත් මේ පින් අනුමෝදන් කරන්න ඕනේ අල්පේසාගේ මහේසාගේ මහානුභාව සම්පන්න පින් කැමති දෙවියෝ මේ පින් අනුමෝදන් වීවා පින් අනුමෝදන් වන දෙවියන්ගේ ආශිර්වාදේ අද දිනත් පින්බර ධර්මතා දායකත්වයේ දරු පින්වත් අබුඩාබි පදිංචි අපේ ධම්මික ගමගේ මහත්මාණන්ගේ සාන්ති ගමගේ මහත්මේ පින්වත් දූතරුවන් හැම දෙනාටම අපේ පොඩි හාමුදුර පඤ්ඤාසාර පොඩි හාමුදුර සහ සිල් ස්වාමීන් වහන්සේලා ජයලාල් මැතිතුම් මැතිණිය සියලු දෙනාට ඔබ හැම දිනාටම විවිධ රටවල සිටින සත්පුරුෂය හැම දිනාටම දිව්‍යෝ ආශිර්වාද කරත්වා දිව්‍යෝ පින් ලබත්වා දිව්‍යෝ නිවනින් සැනසෙත්වායි කියලා දෙවියන්ට පින් අනුමෝදන් කරන්න ආකාසත්තාච ආකාසත්තාච බුම්මට්ටා දේවානා ගාමහිද්దిక පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං චිරන් රක්ඛන්තු සම්බුද්ධ දේශනං චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශ්‍රාවකං මේ සියලුම පුණ්‍ය ධර්මයෝ කවදා හෝ දිනකදී පැද්ලා කවදා හෝ දිනකදී මානෙට පත් වෙමින් නැවත නැවතත් භවී සරිසාන සසර දුක් නැසා සසරින් එතරව නිවන් දකින්නට හේතු සම්පත්ම වීවා කියලා නිවනම අරමුණු කරන්න ඉදන් මේ පුඤ්ඤං ඉදන් මේ පුඤ්ඤං ආසවක්ඛය වහන් හූතු ආසවක්ඛය වහන් හූතු මේ පින මේ පින නිවන් අවබෝධ වීම පිණිසම නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා හේතු වේවා මේ කුසලයේ බලයෙන් මේ කුසලයේ බලයෙන් නිවන් දකිනාතුරුම නිවන් දකිනාතුරුම පස්පව් දස අකුසල් කරන පස්පව් දස අකුසල් කරන බලයෙන් ගීද බාලින්ගේද අසත්පුරිසින්ගේද අසත්පුරුෂයන්ගේද පාපමිත්‍රයින්ගේද පාපමිත්‍රයන්ගේද ආශ්‍රය නොලැබීවා ආශ්‍රය නොලැබීවා දානාදී දානාදී පින්කම් කරන පින්කම් කරන සීලාදී සීලාදී අනන්ත ගුණ පුරන අනන්ත ගුණ පුරන විදර්ශනාදී විදර්ශනාදී භාවනා වඩන භාවනා වඩන සත්පුරිසින්ගේද සත්පුරුෂයන්ගේද කල්යාණ මිත්‍රයින්ගේද කල්‍යාණ මිත්‍රයන්ගේ බුද්ධාදී බුද්ධාදී ආර්ය මහෝත්තමයන්ගේද ආර්ය මහෝත්තමයන්ගේ ආශ්‍රයම ලැබීවා ආශ්‍රයම ලැබීවා පින්වත්නි පින්වන්ත ඔබට අපි මේ ආශිර්වාද කරන්නේ පින්වන්ත අපි අපරැක්කේ පඤ්ඤාසාර පොඩි හාමුදුරන් වහන්සේ ප්‍රමුඛ කොටගත් අපි ඒ කාර්ය මණ්ඩල සියලුම දෙනාම අපි ස්වාමීන් වහන්සේලා ජයලා මැතුම් මැති පුණ්‍යවන්ත දූතරුවෝ ඒ වගේම අපි ධම්මික ගමගේ මහත්මා සාන්ති ගමගේ මහත්මේ පුණ්‍යවන්ත දූතරු විවිධ රටවල සිටින ඔය පුණ්‍යවන්ත මහත්මීන් දුවල පුතාලා ඔබ හැම දිනාටම ලැබුවා වූ සිංහල අලුත් අවුරුද්දේ
සියලු බලාපොරොත්තු ඉෂ්ට වන දිලුව දියුණුව සැලසෙන පින්බර සුබ අලුත් අවුරුද්දක් වේවා ඔබ හැම දිනාටම නිතුක් නිරෝගී දීර්ඝායසම ලැබේවා අභිවාදින සිරිස නිච්ඡං වතාපචායිනෝ චත්තාරෝ ධම්මා වර්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරෝග්‍ය සම්පති සග්ග සම්පති මේවච අතු නිබ්බාන සම්පති මිනාති සමිච්චතු සාදු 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 අපසිරදනාම ස්වාමීන් වහන්සේලා වන්දනා කරමු අපරස්කරගත් අවසීලු කුසල් ස්වාමීන් වහන්සේලාට අනුමෝදන් කර සිටමු ඒ වගේම ස්වාමීන් වහන්සේලා රසකරගත් කුසල අපත් අනුමෝදන් වෙමු අප අතින් මොනෑම ආකාරයකින් මේ අවස්ථාවේදී හෝ අතීත සසරේදී මහා සංඝ රත්නයට අප අතින් අවතක් සිදු වුණා මහා සංඝ රත්නය කමා කරවා ගන්නමි ඕකාස වන්දාමි බන්තේ මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදි තබ්බං සාමිනා කතම් පුඤ්ඤං මයිහං දාතබ්බං සාදු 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 අනුමෝදාමි ඕකාස ద్వාරත්තේන කතං සබ්බං අච්චයන් කමතමේ බන්තේ ඕකාස කමාමි බන්තේ ဒုတိယံපි ඕකාස කමාමි බන්තේ තတိယံපි ඕකාස කමාමි බන්තේ සාදු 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 සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කිතං අනුත්තරං දුර්ලභේන මයාලද්දං පස්සිතුම් අන්තිතුම් වරං සාරිපුත්තාදි තේරණං ආගතං ප්‍රතිපාදියා සද්ධා සීල දයාවස බුද්ධ පුත්‍රං නමෝ මහ සුසාදු සාදු